19,133 නිවෙස් වලට යනවා නම් අපි අර රුපියල් 25,000 දීමනාව දීලා දෙනවා. ඒ 25,000 දීමනාවට ඇතුළත් වෙන්නේ මේ 19,133 තමයි. දැනට ඒකේ හිමිකම දැනට තියෙන්නේ. අලුතෙන් තව આવොත් ලැබෙනවා. ලැබෙනවා. මේ 19 දැන් කී දෙනෙකුට අපි ගෙවලා තියෙනවද 25,000? මේ සතිය ඇතුළත ඒ ගාන ගෙවන්න පුළුවන්. අපිට බැරිද 50,000ත් එකතු කරලම දෙන්න? දෙපාරක් ගෙවනවට වඩා ඒක පුළුවන්. නේද? 25,000යි 50,000යි එකතු කරලා 75,000ම දෙන්න එක විට. නේ ජුඩ් අපිට නේ මුදල් වෙන් කරලා තියෙන්නේ නේද? ඔව් ඒක ගෙවන්න එකට නැත්තම් ආයේ වට දෙකක් යන්න ඕනේ. 25,000යි 50,000 එකතු කරලා 75,000ම ගෙවන්න. මොකද අපි මේ ඔක්කොම මේ දෙසැම්බර් 31කට කලින් ඉවර කරන්න ඕනේ. නේද? එහෙනම් 75,000 දීමනාව ඒ ඔක්කොම මේ ඔක්කොට මේක හිමිනේ නේද? හිමි. හරි. ඊට පස්සේ ජනාධිපතිතුමා දැන් 25,000 දෙන හැම දෙනාට 50,000 එන්නේ නැති වෙන්න පුළුවන්. නෑ ඕක බෙදන්න යන්න එපා. ඒගොල්ලන්ගේ ගෙදර ගම් වතුරට හානි වෙලා තියෙනවා. අපි 25,000ක් දුන්නේ ගේ පිරිසුදු කරගෙන යන්න කියලා. 50,000ක් දෙන්නේ ඒගොල්ලන්ගේ අර ගෘහ උපකරණ එහෙම නැත්නම් ඔය කුස්සිය උපකරණ විනාශ වෙලා තියෙනවා නම් ඒගොල්ලන්ට දෙන්න කියලා. ඒ 25,000 දෙන ඔක්කොටමත් ඒ 50,000 දෙන්න. එහෙම නැත්නම් ඕක ආයේ ඔබතුමාලාට ප්‍රශ්න ඇති වෙනවා මට 25,000 හිමි වුණා ඇයි 50,000 හිමි නොවුනේ කියලා නේද? එහෙම නේද? ඔබතුමාලා මොකද්ද අදහස? නෑ නේ නේ දෙන්න. සාමාන්‍ය අයට නේද ඒක දෙන්න. එහෙනම් ඒක ඇප්ලිකේෂන් එකෙන් බේරන්න පුළුවන්. ඔව් අපි ඒ ටික දෙන්න. ඊට පස්සේ අපේ මේ චක්‍රලේඛනය ඇතුළත් වෙලා නෑ ආගමික ස්ථානවල. දැන් ආගමික ස්ථානවලට මේ සතියේ කැබිනට් එකෙන් ඒ තීරණය අරගෙන ඒකට අවශ්‍ය මුදල් ප්‍රතිපාදන අපි පන්සල් විතරක් නේ පන්සල්, පල්ලි, කෝවිල් ප්‍රමාණයක් තියෙනව නේද? අපිට ඔක්කොම 28 තියෙනවනේ. ඒ 28ට අවශ්‍ය වෙන මුදල් ප්‍රතිපාදන අපි ලබා දෙන්නම් සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයට. එතකොට ඒ හරහා ඔයගොල්ලන්ට මුදල් ලබා බෙදන්න ඒවි නේද? ඒ 25,000ක් දෙන්න නේ. හරි. එතකොට ඒ 25,000 දීමනාවත් අපි මේ පන්සල් වලටත් අනෙකුත් ආගමික මධ්‍යස්ථාන වලට දෙන්න කටයුතු කරමු. ඉක්මනින්ම අපි ඒකේ චක්‍රලේඛනය එවන්නම්. පාසල් ළමුන්ගේ ඉස්සෙල්ලා අපි කතා කරා ඒගොල්ලන්ගේ දීමනාව දෙන එක නේද? ඊළඟ අපි කල්පනා කරේ අර දැනට ඉන්නවා අවතැන් කඳවුරු වල කණ්ඩායම් දෙකක්. එකක් ඉන්නවා නිවස අහිමි වීම නිසා ඉන්නවා. තව කණ්ඩායමක් ඉන්නවා නිවස හිමි නමුත් යන එක සුදුසුද නැද්ද කියලා. එතකොට ඒකට රිපෝට් එක ආපුවම තමයි ඒගොල්ලන්ට යන්න පුළුවන්කම තියෙන්නේ නේද? ඒතර වර්ග දෙකක් අපිට ඉන්නවා එතන නේ. දැන් එතන ගැටලුවක් තියෙනවා. දැන් අපිට මේ වෙනකොට පූර්ණ හානි වෙලා නෑ නිවස. ඔව්. නමුත් NBRO කියනවා අධි අවදානම් ඉවත් විය යුතුයි කියන එක. අන්න එතනදී ඒගොල්ලෝ මොකද්ද කියන්නේ? මිනිස්සු කියන්නේ අපිටත් අර ගාන ඕනි කියලා. යන්න ඕන කියලා. අපිට එතෙන්ට යවන්න. ඒතර වර්ග දෙකක් නේ. වර්ග දෙකක් නේ. අපි අර ලක්ෂ 50 තීරණය කරන්නේ නිවසක් ඉතුරු වුණාමයි නිවසක් මුළුමනින්ම විනාශ වුණාමයි හානි වීමේ ප්‍රමාණය වෙනස්. ඉතුරු වුණාම සමහර භාණ්ඩ අරම ඉතුරු වෙනවා. හැබැයි මුළුමනින්ම හානි වුණු අය ඒ සියල්ල නැතුව යනවා. එතකොට තමයි අපි ලක්ෂ 50 දෙන්නේ. එතකොට තවත් කණ්ඩායමක් අපිට ඉන්නවා ගෙදර හානි වෙලා නෑ. නමුත් ඒගොල්ලන්ටත් ඒ ප්‍රදේශ වලට යන්න බැරි. ඒතර ඒගොල්ලන්ට අපි වෙනම පැකේජ් එකක් හදන්න ඕනේ දත්ත ප්‍රමාණය බලලා මොකද්ද ඒගොල්ලන්ට දෙන විසඳුම කියලා. නේද? අපි දැනට මේක යෝජනා කරන්න ගේ අහිමි වීම කියන එකේ තියෙන ප්‍රශ්න ගොඩක්. ගේ අහිමි වීම. ගේ ඇතුලේ තියෙන දීපලවල තත්ත්වය. ඊට පස්සේ එයාට නැවත මනස සූදානම් කරගෙන එයාගේ ජීවිතේ පටන් ගන්න. ඒ නිවසක් අහිමි වුණාම අර නිවසේ ප්‍රමාණයෙන් නිවසේ බඩු භාණ්ඩ වලින්ම එයාට තියෙන හානිය මනින්න බෑ. ඒක හානි වීම නිවස නැතිවීම විසින් එයාට කරන හානියක් තියෙනවා. ඒතර ඒව තක්සේරු වෙන්නේ නෑනේ මුදල් ලෙස. ඒතර මේ ලක්ෂ 50 අපි යෝජනා කරන්නේ ඔක්කොමත් එක්ක. හැබැයි නිවසක් තියෙනවා යන්න සුදුසු නෑ කියන එක නිවස හානි වුණු ගණයට වැටෙන්නේ නෑ. ඒක අපි හරි ඒක අපි අර කලින් ආපු පැකේජ් එකක් තියෙනවා සුදුසු නැත්තැන් වල පදිංචි කරන්න. අන්න ඒක තව ටිකක් වැඩි කරලා දෙන්න ඒක බලන්න. එහෙම නෑ අපිට යන්න වෙන්නේ නේද? පූර්ණ වශයෙන් නිවස හානි වුණු අයට විතරයි මේ ලක්ෂ 50 දීමනාව හිමිවන්නේ. ඒ ඇයි ඒගොල්ලන්ගේ නිවස මුළුමනින්ම නැතිවීම, ගෘහ භාණ්ඩ ඔක්කොම නැතිවීම මත තමයි මේ ලක්ෂ 50 තීරණය කරන්නේ. එහෙනම් ඒක අහිමි වුණු අය. එතකොට ඒගොල්ලන්ට දැනට අවතන් කඳවුරේ ඉන්නත් බැරි නම් ඊට පස්සේ ඒගොල්ලන්ට නිවසකට යන්න නිවසකුත් නැත්නම් ඒගොල්ලන්ට අපි රුපියල් 25,000ක මාසික කුලියක් දෙනවා. ඒගොල්ලන්ට ගිහලා ගෙවල් කුලියක් අරන් ඉන්න. ඒ මාසික කුලියට දෙන අයට අපි ජනවාරි පෙබරවාරි වලට 50,000 ගානේ මාසික දීමනාවක් දෙනවා. දැන් මෙතන 50,000 දීමනාව ඒගොල්ලන්ට ලැබෙන්නේ නෑ නේ ගේ නැති නිසා. එහෙම නම් ඒගොල්ලෝ යන දවසේ කවද්ද? එදා ඉඳන් ඒගොල්ලන්ට මාසික රුපියල් 50,000ක දීමනාවක් දෙමු ජීවත් වෙන්න. ඕකනේ අපිට තියෙන්නේ නේද? ඕක තමයි අපි දැන්ට යෝජනා කරලා තියෙන පැකේජ් එක. පුළුවන් තරම් අපි රජයේ ඉඩමකට මේගොල්ලෝ පදිංචි කරමු. රජයේ ඉඩම් නැත්තම් අපි කිව්වා ලක්ෂ 50 දක්වා උපරිමයකට. 50ම නෙවෙයි 50 දක්වා උපරිමයකට අපිට ඉඩමක් මිලදී ගන්න ඒගොල්ලන්ට ප්‍රතිපාදන ලබා දෙමු ප්‍රදේශය අනුව. ප්‍රදේශ සාමාන්‍යයෙන් තියෙනවනේ මාකට් වැලියු එකක් තියෙනවනේ නේද? ඒ වටිනාකමට අනුව අපි ඒගොල්ලන්ට ඉඩමක් මිලදී ගන්න මුදලක් ලබා දෙමු. අපිට ඉඩම් හොයන්න බැරි නම් මේ අර පූර්ණ වශයෙන් ගෙවල් හානි වුණු 418 නේද? මේක වෙනස් වෙන්න පුළුවන් කමක් නෑ. දැනට ඉන්න 418ට අපි මේ සම්පූර්ණ එක දෙන්න ඕනකම තියෙනවා. අර්ධ හානි වුණු නිවාස වලට ඒගොල්ලන්ට ඒ නිවාසයට යන්න පුළුවන් නම් ඒවා තක්සේරු කරලා උපරිමයේ ලක්ෂ 25කට වන්දි මුදලක් තීරණය කරන්න පුළුවන්. ඇත්තට අපේ යෝජනාව නම් තියෙන්නේ කැටගරි තුනක් විතර කඩමු කියලා. ලක්ෂ 10, 15, 20, 25 වගේ කැටගරි කීපයක් කඩලා අපි ඒක ඒවා නම් ආපහු හදලා එතකොට ඒ කැටගරි එකට අනුව කාට හරි හානිය ප්‍රමාණය අනුව 10ද 15ද කියලා තීරණය කරමු. මෙතනින් අපි කිසිසේත්ම ඒගොල්ලන්ගේ ගේ පොඩි මෙච්චර එකක් දෙන එක වැඩි වගේ මනසකට යන්න එපා. මේ අපේ රටේ පුරවැසියන්. ඒගොල්ලන්ට හොඳ ස්ථාවර නිවසක් හදාගෙන සුරක්ෂිත ජීවිතයක් ගත කරන්න ලබා දීම තමයි අපේ වගකීම. ඒ අරමුණෙන් තමයි මේ මූල්‍ය ප්‍රතිපාදන සහ ඒගොල්ලන්ගේ ජීවනෝපාය සකස් කරගන්න තෙක් මාසික දීමනාව ඒගොල්ලෝ අවතන් කඳවුරේ ඉන්නව වෙනුවට රුපියල් 25,000කට කුලියක් අරගෙන ගෙදරකට යන්න. ඒ කියන්නේ අපි ඒ අයට සුරක්ෂිත ජීවිතයක් ලබා දීමේ අරමුණෙන් තමයි මේ වැඩසටහන හදලා තියෙන්නේ. ඉතින් ඔබතුමාලා ගොඩාක් ප්‍රවේශම් වෙන්න ඕන, සැලකිලිමත් වෙන්න ඕන නේද? අපි දන්නවා ඔය ආධාර ඒ වගේ වන්දි මුදල් ලබා දෙනකොට විශාල ගැටලු මතුවෙච්ච ඉතිහාසයක් තියෙන නිසා උපරිම උත්සාහ කරමු සාධාරණව දෙන්න. කොතනකින් හරි අපි මේ පීල්ල පැන්නොත් අපිට ඒක සීමාවක් නෑ කොතනද කෙලවර වෙන්නේ කියලා. ඒ නිසා අපි හරියට එමු කොතැනද හිමිකම තියෙන්නේ කාටද? ඒ හිමිකම තියෙන දෙන්න තමයි අපි සැලසුම හදන්න ඕනකම තියෙන්නේ. ගරු ජනාධිපතිතුමා.